අද බලන්න යන්නේ කොහොමද මේ වගේ endscreen template එකක් Canva කියන mobile app එක පාවිච්චි කරලා ලේසියෙන්ම හදාගන්න කියලා. Canva website එක පාවිච්චි කරලත් හදන්න පුළුවන්. Tube Studio එකට ගිහිල්ලා මම contents යටතේ details වලට යනවා. ඊට පස්සේ endscreen වලට ගිහිල්ලා එතන තියෙන වීඩියෝ එක මම smart select යටතේ select කරගන්න තමයි යන්නේ. කියන්නේ screenshot එකක් වගේ ගහ ගන්න තමයි යන්නේ. එකක් අරගෙනත් පුළුවන් ඇති පස්සේ crop කරලා මම එහෙම කරේ නැහැ. මම smart select එක තමයි තෝරගත්තේ. එතනදී හරියටම ඒවා margins වලට select කරගන්න ඕන. ඊට පස්සේ මම යනවා Canva mobile app එකට. ඒක පාවිච්චි කරන්න ඉන්ටර්නෙට් ඕන අපට. එතනදී මම යනවා create a design කියන එකට. ගිහිල්ලා මම custom size එකෙන් YouTube එකේ අපි 1280යි 720යි ratio එක දෙනවා. එතනින් ඊට පස්සේ මම upload කරනවා අපේ ගත්ත screenshot එක smart select කරලා කෙලවරකට අරන් ගිහිල්ලා මම ඒකේ size එක ලොකු කරගන්න තමයි යන්නේ. මෙතනදී හරියටම ඔයාලා margins වලින්ම smart select එක කරා නම් ගානට එනවා. ඒ වුණාට මම එහෙම කරලා නෑ වගේ. හින්දා මට පස්සේ පොඩි අවුලක් වෙයි. ඒක කමක් නැහැ බලමු. මම elements වලට ගිහිල්ලා square එක තෝරගෙන ඒක transparency එක අඩු කරනවා. මොකද එතකොට අර YouTube end screen එකේ තියෙන වීඩියෝ එකේ ගානට resize කරගන්න පුළුවන් square එක. ඉතින් ওই විදිහට ඊට පස්සේ subscribe කියන තැනටත් මම elements යටතේට ගිහිල්ලා රවුම අරගෙන එනවා. circle එක ඊට පස්සේ ඒකේ transparency අඩු කරලා ගානට හදා ගන්නවා. ඒක බලන්න අර රවුම වටේට තියෙන කොටුව ඒක එතන තියෙන කොටුවේ ගානට හදන්න පුළුවන්. ඊට පස්සේ තවත් අපිට background image එක ඕනේ නැහැ. ඒ නිසා අපි ඒක delete කරලා දානවා. ඔන්න ඔහොම තමයි අපිට පේන්නන්නේ. ඊට පස්සේ එතනට background color එකක් දා ගන්නවා අපි. මම කොළ පාට තමයි දාගන්න යන්නේ. ඊට පස්සේ බලන්න මෙතන elements යටතේ තියෙනවා stickers කියලා වගේ. අපි ඒවා පාවිච්චි කරන්න තමයි ඊළඟට යන්නේ. හොඳයි මම මෙතනදී මේ සුදු පාට ජෙල් එක වගේ එක ගන්නවා නිකන් ඇමීබා කෙනෙක් වගේ එකක්. ඒක subscribe button එකට නම් ගැලපෙන්නේ නැහැ. උනාට තියෙන කොටු වලට ගැලපෙනවා. subscribe button එකට ගැලපෙන round sticker එකක් ඊළඟට හොයාගන්නවා. මම හිතනවා මේ sticker එක ගැලපෙනවා කියලා. ඊට පස්සේ මම ඒක ගානට round මේ මැදට වෙන්න ඒක හදනවා. ඊට පස්සේ මම මේ සුදු පාට ඇමීබා වගේ එක්කෙනාව ලොකු කරනවා. ඒකල්ලා යාව පොසිෂන් එකෙන් මම යාව send backward දානවා. ඒතර මෙතනදී මම වැරද්දක් කරනවා. මෙතන කොටුව ඒක මම එහාට මෙහාට කරනවා. ඒක අපි මුලින්ම මේ කරන්න ඕන අර කලින් තිබ්බ background එකත් එක්ක සසඳලා තමයි කරන්න ඕනේ. නැත්නම් අර මේ වීඩියෝස් එහා මෙහා වෙනවනේ. ඉතින් මම මෙතනදී කරන එක වැරද්දක්. ඔයාලා එහෙම කරන්න එපා. එහෙම වැරද්දක් වුණත් ඉස්සරහට හදාගන්න විදිහත් බලමු මේ වීඩියෝ එකෙන්. ඊටසේ මම මේ අර සුදු පාට ඇමීබා එකේ ටිකක් දිග ආකාරය ගන්නවා. අර අනිත් එක වැඩි හරියන්නේ නැහැ වගේ නිකන්. ඊපස්සේ ඒකත් ලොකු කරලා පොසිෂන් එකෙන් බෑක්වර්ඩ් දානවා. තව මේ වගේ ස්ටිකර්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඒවා දාන්න පුළුවන්. මම මේක තව ලස්සන කරන්න කවුරු හරි ළමෙක් ෆෝන් එක දිහා බලාගෙන ඉන්න එක ක්ලික් කරනවා වගේ ස්ටිකර් එකක් තියෙනවද කියලා බලනවා. ඊට පස්සේ මේක දානවා මම. ඊට පස්සේ ටෙක්ස්ට් වලට තමයි යන්න තියෙන්නේ. එතනින් අපිට headings sub headings කියලා තියෙනවා. ඒකේ මම sub heading පාවිච්චි කරලා watch more කියලා ගහනවා. අර දැකලා ඇති එහෙම ගහලා තියෙනවා. subscribe me, thank you for watching, for more videos. එහෙම end screen එකේ එක එක text තියෙනවා. ඉතින් ඔයාලා කැමති එකක් ඒකෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම එතන font style එක මේ විදිහට වෙනස් කරනවා. මම ඒකට gentle sans දෙනවා. ඊපස්සේ ඒක එහාට මෙහාට කරලා ඔක්කොම එක පේලියකට ගන්නවා. ඊට පස්සේ මම අනිත් text ඒ විදිහටම දෙනවා. ඒ font style එකම පාවිච්චි කරලා. දැන් preview එකක් බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඊට පස්සේ මම මේකේ කාලය වැඩි කර ගන්නවා. මොකද end screen එකක් තියෙන්නේ තප්පර 20යි. මේක download කරන්න තමයි තියෙන්නේ මෙතනින්. P4 වීඩියෝ කියලා මම දෙනවා. වීඩියෝ එක අපිට download වෙනවා අපේ computer එකට හරිය නැත්නම් tab එකට phone එකට. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලා වීඩියෝ editing කරන app එක මොකක් හරි කමන්නම් Kinemaster ඒක පාවිච්චි කරලා ඒකේ අන්තිමට වීඩියෝ එකේ අන්තිමට මේ අපේ end screen template එක දාන එක තමයි.
හරි දැන් බලමු end screen template එකට කොහොමද end screen videos දාන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලා අර background එක අයින් කරාට පස්සේ original මෙතන තිබ්බ මේ squares දෙක එහා මෙහා කරානේ. ඉතින් ඒක ඇත්තටම වැරදි දෙයක්. මොකද එතකොට ඒකේ PTම වෙනස් වෙනවා. එතකොට දැන් මට මෙතනදී ඒක තමයි වෙලා තියෙන්නේ. ඔන්න ඔහොම වෙනවා. එතකොට යට නිකන් shadow එකක් වගේ හැදෙන විදිහට තමයි මේ අලු පාට වගේ මොකක් හරි එකක් දාලා මේ හදන්න තියෙන්නේ. හදිස්සියවත් වැරදුනොත් කියලා. මොකද දැන් හරියටම අර ස්මාර්ට් සිලෙක්ට් එකෙන් ගත්තේ නැත්නම් හරි බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පස්සේ එහා මෙහා කරොත් හරි කියලා. ඒතර මම උඩ වීඩියෝ එකත් මේ යට වීඩියෝ එක වගේ වෙන්න හදනවා. ඔන්න ඔය විදිහට. එතකොට ඒකේ යටිනුත් ෂැඩෝ එකක් වගේ පේනවා. ඒ වගේ මොකක් හරි කරලා පොඩි පොඩි වැරදි මෙහා හදා ගන්න තමයි තියෙන්නේ. හරි එහෙනම් දැන් මෙන්න මේ විදිහට තමයි අපේ ටෙම්ප්ලේට් එක වැඩ කරන්නේ. එහෙනම් අපිත් එක්ක ඉස්සරහටත් එකතු වෙලා ඉන්න. තවත් මේ වගේ වැදගත් ටියුටෝරියල්ස් එක ආයෙ හමු වෙමු.